ඉර නොබසින අධිරාජ්‍යයේ සුන්දර වේල්සේ ශ්‍රී ලාංකිකත්වයට දෑත් දිගු කරන 2025 සිංහල අලුත් අවුරුද්ද සමරන්නට තවත් ඇත්තේ දින කිහිපයක් පමණයි. සුන්දර මව්බිමෙන් ගව් ගණනක් දුරින් සිටියත්, කොහා ගැහඬ නොඇහුණත්, එරබදු මල් නොපිපුණත්, සුවඳ නොදැනුණත් අවුරුද්ද කියන්නෙම භාවනාවක්. අපේ කමට අපි ශ්‍රී ලාංකිකයන් විදිහට එකමුතු වෙන අපේම දවසක්. ඒ දවස ලංකාවේ හිටියා වගේම දැනෙන දවසක් වෙනවා නම් අපි කොතරම් වාසනාවන්තද. කුඩා බාල තරුණ වැඩිහිටි අපි හැමෝටම එකා වගේ ඒ දවස ලස්සනට සමරන්නට වේල්ස් අපි සංවිධානය විසින් 6වෙනි වරටත් සියලු කටයුතු සංවිධානය කර අවසන්. මම එහෙම කියන්නේ හරිම සතුටින්, ඒ වගේම හරිම ආඩම්බරෙන්. හැමෝම දන්න, හැමෝම විනෝද වෙන, හැමෝගෙම දවස අප්‍රේල් 6 වෙනිදා කාඩිෆ් සෙවන් ඔක් පාක් ක්‍රීඩාංගණයට රොද බඳින්නට අපේ මේ ගෞරවනීය ඇරයුම් 120ට 220ක් ආයුබෝ වේවා. මමත් එනවා, ඔයාලත් එන්න.